ආයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ channel YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට ගෙනාවේ කොහොමද අපි Zoom meeting එකක් create කරගන්නේ කියලා. ඒ කියන්නේ දැන් අපි කියමු හෙට තියෙන meeting එකක් කොහොමද අද create කරගෙන ඒ හෙට තියෙන වෙලාවට ඒකට join වෙලා ඒ විදිහට join වෙන විදිහට නිවැරදිව කොහොමද Zoom meeting එකක් create කරන්න කියලා. ඉතින් හැම වීඩියෝ එකක වගේම මම මේ වීඩියෝ එකෙත් කියනවා මගේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්න, මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එකට description එකේ මම දාලා තියෙනවා මගේ Facebook page එක, Instagram account එකේ link එක. ඉතින් ඒකත් follow කරගෙන අපි වීඩියෝ එක බලමු. ඉතින් අපි ඉස්සෙල්ලම මීටින් එක හදන්න අපි අපේ Zoom app එක open කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම මගේ Zoom app එක open කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට Zoom කියන එකේ logo එකත් වැඩිලා මෙන්න මේ විදිහට අපේ Zoom app එක open වෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම තමයි ඔයගොල්ලෝ login වෙලා නම් sign in වෙලා නම් මෙන්න මේ විදිහේ interface එක තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා share screen, schedule, join new meeting කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ දැන් පටන් ගන්න මීටින් එකක් හදනවා නම් මේ new meeting කරන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එක මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්නන්නේ වෙන දවසක තියෙන මීටින් එකක් කොහොමද? එහෙම නැත්නම් අද තියෙන හවසට අපි ගමු රෑට තියෙනවා කියලා මීටින් එකක් එන්නේ ඒ විදිහට වෙන වෙලාවකට තියෙන මීටින් එකක් කොහොමද දැන් ක්‍රියේට් කරන්න කියලා. ඉතින් අපි මෙන්න මෙතන තියෙන schedule කියන එක බලන්න ඕනේ. එබුවන් පස්සේ මෙන්න මේ විදිහට අපිට වැටෙනවා මේ මීටින් එක නමක් දාන්න ඕනේ අපි topic එක. ඉතින් ඒ topic එක විදිහට මම මෙන්න මේ විදිහට Shenal Fernando කියලා දානවා. ඉතින් ඊට පස්සේ අපිට date එකක් ඉල්ලනවා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේක ඉබුවන් පස්සේ ඔයගොල්ලන්ට කැමති date එකක් දාන්න පුළුවන්. මෙන්න විදිහට මාර්තු අප්‍රේල් වගේ දවසත් අපිට මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ date එක වෙනස් කරන් පස්සේ මෙන්න මෙතන තියෙන නිල් පාට set කියන එක ඔබන්න ඕනේ. ඉබුවන් පස්සේ අපිට meeting එක පටන් ගන්න වෙලාවක් ඉල්ලනවා. ඉතින් මෙන්න මේ from කියලා තියෙන එක ඉස්සරහින් තියෙනවා 1 pm කියලා. ඉතින් ඔයගොල්ලෝගේ phone එකේ තියෙන වෙලාව අනුව එක වෙනස් වෙනවා. ඉතින් මෙන්න මේ from 1 pm කියන එක ඔබන්න ඕනේ. ඉතින් ඒබුවෙන් පස්සේ අපිට time එකක් set කරගන්න පුළුවන්. දැන් time එක set වෙන්නේ 2022 3 වෙනි මාසේ 19 වෙනි එක. එතකොට අපිට 19 වෙනිදා. එතකොට අද 19 තමයි. එතකොට අද කීයටද මීටින් එක පටන් ගන්න කියලා තමයි මේකෙන් ඉල්ලන්නේ. ඉතින් අපි දාමු හවස 4ට කියලා. ඉතින් මෙන්න මේ විදිහට 4ට දාගත්තාන් පස්සේ අපි 4:08 ඕන මෙන්න මේ විදිහට අඩු කරලා එකතු කරලා අපිට මිනිත්ස් ගානට සෙට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි හැදලා ඉවරුනාන් පස්සේ මෙන්න මේ තියෙන සෙට් කියන එක ඔබන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මීටින් එක පටන් ගන්න වෙලාව තමයි 4. ඉතින් මේ මීටින් එක ඉවර වෙන වෙලාවත් අපෙන් අහනවා. ඉතින් මෙන්න මේ තියෙන 2 කියන එක ඉස්සරහින් උගලන්ට පේනවා 1:30 හවස කියලා. ඉතින් එන ඒකේ බුවන් පස්සේ අපින් ඉල්ලනවා මීටින් එක ඉවර වෙන්න ඕන වෙලාව කීයද කියලා. සාමාන්‍යයෙන් අපිට ෆ්‍රී ඒ කියන්නේ සල්ලි දෙන්නේ නැතුව ෆ්‍රී මීටින් එකක් කරන්න නම් අපිට උපරිම විනාඩි 40යි කරන්න පුළුවන්. මේ විනාඩි 40 කිහිපයක් තමයි අපිට කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපි විනාඩි 40ක් තියමු. මම දැන් හවස 4ට දැම්මේ. ඉතින් 4 ඉඳලා අපි දාමු 4:40 කියලා දාමු. ඉතින් මේ විදිහට 4:40ට මීටින් ඉවර වෙන විදිහට මම හදලා ඉවර වෙනවා. ඊට පස්සේ අපි ආයෙමත් සෙට් කියන එක ඔබන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට එකක් ඉල්ලනවා. ඒකෙන් අපි okay කියන එක ඔබන්න ඕනේ. එබැවින් පස්සේ මෙන්න මේ විදිහට time zone එක වැටෙනවා ඉස්සරහින් කොලම්බෝ කියලා. ඊට පස්සේ අපෙන් අහලා තියෙනවා repeat කියලා එකක්. එන්නේ ඒ කියන්නේ මේ මීටින් එක හැමදාම ඒකම වෙලාවට තියෙනවා. ඒ කියන්නේ හැම දවසකම හවස 4 ඉඳලා 4:40 වෙනකන් තියෙනවද? නැත්තම් මේ දැන් අද ගත්තොත් අද සෙනසුරාදා. ඉතින් හැම සතියකම සෙනසුරාදා තියෙනවද? නැත්තම් හැම සති දෙකකටම එකපාරක් තියනවාද කියලා තමයි මේකෙන් අපි අහලා තියෙන්නේ. ඉතින් මම දාලා තියෙනවා නන් කියලා කියන්නේ අද විතරයි මීටින් එක තියෙන්නේ. ඉතින් ඒකින්ද මම නන් කියන එක ඔබනවා. එතකොට මෙන්න මේ විදිහට never කියලා මෙතනින් වැටෙනවා. ඉතින් ඊට පස්සේ අපින් අහලා තියෙනවා use personal meeting ID කියලා. ඉතින් ඒක ඉස්සරහින් අපිට පොඩි කෝඩ් එකක් දීලා තියෙනවා. ඉතින් මේක අපි මේක ඉස්සරහින් ඔයගොල්ලන්ට කැමති නම් ටික එකක් දාන්නත් පුළුවන්. ඒ කියන්නේ මේක personal meeting එකක් නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක ටික් එකක් දාන්න. ඉතින් මේක personal meeting එකක් විදිහට මම හදන හින්දා මේක ඉස්සරහින් මම ටික් එක දානවා.
ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට security කියන එක යට දීලා තිනවා අපිට require meeting passcode කියලා. ඉතින් මෙන්න මේ විදිහට passcode එකක් ඒ කියන්නේ meeting එකට join වෙන්න passcode එකක් ඕන්ද නැද්ද කියලා අහලා තිනවා. අපිට මෙන්න මේක ඔබලා passcode එක වෙනස් කරගන්න උනත් පුළුවන්. ඉතින් මේ විදිහට හතර වුණ මේ විදිහට අපිට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම meeting passcode එක දෙනවා. දුන්නාන් පස්සේ ඕගොල්ලන්ට ඔයාලා ඒ කියන්නේ passcode එක ඕනේ නැත්නම් ඕගොල්ලන්ට password එකක් නැතුව join වෙන්න ඕන. මෙන්න මේ තියෙන tick එක off කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අටට ගියන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් enable waiting room කියලා. ඕගොල්ලෝ දැන් වෙනකොටත් meeting එකකට join වෙලා තියෙනවා නම් ඕගොල්ලන්ට සිද්ධ වෙනවා meeting එකේ host එනකන් ඉන්න ඕගොල්ලෝ වැටෙනවා white screen එක waiting for host කියලා වැටෙනවා. ඉතින් ඒ විදිහටත් ඒ කියන්නේ meeting එක create එනක ඒ කියන්නේ meeting එක පටන් ගන්න එක්කිනා එනකන් meeting එකට join වෙන්න ඕනේද නැත්නම් එයා එනකනුත් එයා එනකන් කට්ටියට බලන් ඉන්න වෙනවද කියලා තමයි මේකෙන් අහලා තියෙන්නේ. ඉතින් මේකෙන් අපිට කැමති එකක් දෙන්න පුළුවන් ටික් එක off කරන්නත් පුළුවන් on කරන්නත් පුළුවන්. ඉතින් මම මේකේ ටික් එක off කරනවා. ඉතින් ඊට පස්සේ අහලා තිනවා meeting options කියලා. ඊට පස්සේ මෙතන වැටිලා තිනවා host video on කියලා. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එක meeting එකට join වෙද්දී on වෙලාද තියෙන්න ඕනේ off වෙලාද තියෙන්න ඕනේ කියලා. ඉතින් මම මෙතන ඒක off කරනවා. ඕගොල්ලන්ට කැමති නම් මේ විදිහට on කරන්නත් පුළුවන්. ඕගොල්ලන්ගේ meeting එකේ එන කට්ටිය ඒගොල්ලන්ටත් වීඩියෝ එක on කරලාද off කරලාද තියෙන්න ඕනේ කියලා. ඉතින් මේකට මම on කරලා තියෙනවා. ඕගොල්ලන්ට කැමති නම් off කරන්නත් පුළුවන්. ඉතින් මම මේ විදිහට on කරනවා. ඊට පස්සේ මේකෙන් අහලා තියෙනවා add to calendar කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ phone හැම phone එකකම ඒ වගේම PC එකක laptop එකක තියෙනවා calendar කියලා app එකක්. ඒ calendar කියන එකට ඒ කියන්නේ අපිට ඒක මතක් වෙන්න මේ calendar එකට ඒක add කරන්නද එපාද කියලා අපෙන් අහලා තියෙනවා. ඉතින් මේක අද meeting එක පටන් ගන්න හින්දා මම මේක ඉතින් off කරලා තියෙනවා. ඉතින් මේ මම ඔයගොල්ලන්ට simple කියන්නේ ඔයගොල්ලන්ට පොඩි idea එකක් දෙන්න මේ විදිහට meeting එකක් හැදුවේ. ඉතින් මේක අපි calendar off කරනවා. ඊට පස්සේ අපි meeting එක same ටික create කරන කටයුතු ටික ඔක්කොම ඉවරයි. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා දකුණු පැත්තේ උඩින්ම තියෙනවා නිල් පාටට done කියලා එකක්. ඉතින් ඒ done කියන එක බලන්න ඕනේ. ඒ බුවන් පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට වැටෙනවා කට්ටියට invite කරන්න ඕනද කියලා. ඉතින් මෙන්න මේ විදිහට මේ කකාවදී මෙතන Gmail, email, document mail කියලා තියෙනවා. ඒ කියන්නේ මගේ phone එකේ જાතිය. ඉතින් මෙතන අයින් කරලා අපි මෙතන තියෙන invite කියලා එකක් තියෙනවා. ආයේ එන්න ඒක බලන්න ඕනේ. ඒකෙදි ඔයගොල්ලෝ පේන කලින් වැටුන මේ තුනක් විතරයි මේකේ message messenger ඒ තවත් ඒවා ටිකක් හටනවා. ඉතින් මෙතනදී අපිට WhatsApp කියන එක දීලා නැහැ. WhatsApp කියන එක දීලා නැහැ. ඒකින්ද අපිට පුළුවන් මෙතන තියෙන copy to clipboard කියන එක ඔබන්න. ඊට පස්සේ අපිට පුළුවන් WhatsApp එකට මේ link එක paste කරලා meeting එක අපේ කට්ටියට ෂෙයා කරන්න. group එකක් තියෙනවා. group එකට ෂෙයා කරන්න පුළුවන්. ඉතින් මේක තමයි මේ වීඩියෝ එක මම ඔයගොල්ලෝට ගෙනාවේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න, වගේම subscribe කරන්න නැත්නම් තක් කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.